අද ඔයාලා ගෙදරට රස ක්‍රීම් කැරමල් පුඩින් එකක් හදන විදිහ අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් අපි බලමු මොනවාද අපි ක්‍රීම් කැරමල් පුඩින් එකට ඕනි කරන්නේ කියලා. ක්‍රීම් කැරමල් පුඩින් එක හදාගන්න මම අද අරගන්නවා මිල්ක් මේඩ් ටින් එකයි. ඒ ටින් එකෙන්ම වතුර එකයි. ඒ වගේම බිත්තර 4යි. vanilla essence තේ හැඳ එකයි. දෙහි බිඳ ස්වල්පයක්. දෙහි රෙලි ස්වල්පයක් හා සාදික කුඩ ස්වල්පයක්. අමුද්‍රව්‍ය 4ම මම අද පාවිච්චි කරන්නේ බිත්තර වලින් එන පීලි ගඳ නැති වෙන්න ඕන නිසා. ඒ වගේම සීනි එක කැරමල් කර ගැනීම සඳහා මම අද අරගන්නවා සීනි මේස හැඳි 4යි. වතුර මේස හැඳි 4යි. මම දැන් සීනි ටික කැරමල් කරගන්න ලෑස්ති වෙන්නේ. සීනි ටිකයි වතුර ටිකයි දාලා අපි මේ සීනි ටික දිය වෙනකම් චුට්ටක් මේක දිපේ තියාගමු. මේ වෙලාවේ විනාඩියක් විතර මම ගින්දර වැඩි කරගන්නවා. වතුර ටික රත් වෙන්න ඕන නිසා කැරමල් පුඩින් එක හදා ගන්නකොට ඉතා වැදගත් කොටස තමයි මේ කැරමල් එක නිවැරදිව හදා ගැනීම. සීනි කැරමල් කරගන්නකොට ගොඩාක් කල වෙනකම් කැරමල් කරගන්නත් හොඳ නෑ. එතකොට පිටර හරිනවා. ඒ නිසා මේක ඉතාම සැලකිල්ලෙන් කරන්න ඕන දේ තමයි මේ සීනි ටික කැරමල් කරගන්න. ඒක බලන්න මේ විනාඩියකට විතර පස්සේ අපේ සීනි එක මම දැන් චූට්ටක් සීනි ටික මේ විදිහට හැදේ මිශ්‍ර කරගන්නවා. මම වැඩි කරගත්තු ගින්දර ටික දැන් මධ්‍යම ප්‍රමාණයට අඩු කරගන්නවා. මේ විනාඩි 7කට විතර පස්සේ අපේ සීනි කැරමල් එක බලන්න වටේ සීනි ටික කැරමල් වෙගෙන එනවා. තාම මගේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියෙන්නේ. මේ සීනි කැරමල් එක හැදෙන වෙලාව ඔයාගේ ලිපේ ගින්දර ප්‍රමාණයත් එක්ක ගින්දරේ සැරත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. මිශ්‍ර කරගන්න බලන්න පාට වෙනස් වෙගෙන එනවා. මේ වෙලාවේ ඊටාම සැලකිලිමත් වෙන්න. මොකද මේක කරවනොත් තිතරහක් එන්න බලනවා. වෙලාවක් මම කරන්නේ බලන්න දෙතම් පාට වෙනස් වෙනවා. මම ලිප ඕෆ් කරනවා. දැන් බලන්න මගේ කැරමල් එක හොඳට පාට වෙලා තියෙන්නේ. චුට්ටක් මම දැන් මේකේ රසටම මේක මිශ්‍ර කරගන්නවා. දැන් හදාගත්ත කැරමල් එක මම පුඩින් භාජනයට දාගන්නවා. මේ විදිහට දාගෙන භාජනයේ වටේටම කලක ගන්න. මේ විදිහට කැරමල් එක පුඩින් භාජනයේ වටේම හොඳට මිශ්‍ර කරගන්න. හදාගත්තු කැරමල් එක මම මේ විදිහට පුඩින් භාජනයේ වටේම කලක ගන්නවා. බලන්න ලස්සන. මම අද කැරමල් පුඩින් එක හදාගන්න පාවිච්චි කරේ මේ වගේ සිල්වර් භාජනයක්. ඔයගොල්ලෝ ළඟ තියෙනවා නම් සිල්වර් භාජනයක් වඩා සුදුසුයි. එහෙම නැත්නම් පියන වහන්න පුළුවන් සුදුසු භාජනයක් පාවිච්චි කරන්න. කැරමල් එක ගන්න වෙනකම් මේ භාජනයේ පැත්තකින් තියලා අපි ඒක පුඩින් එක හදාගමු. මම දැන් බිත්තර ටික හදාගන්න යන්නේ. මම බිත්තර ටික වෙනම භාජනයකට කඩාගෙන තමයි අපි පුඩින් හදාගන්න භාජනයට මාරු කරගන්නේ. මොකද කරකච්චි බිත්තරයක් තිබුණොත් අපේ බිත්තර ටික ඔක්කොම විසි කරන්න වෙන නිසා මම එකින් එක කඩාගෙන මේකට දාගන්නවා. හැම වෙලාවෙම ඕනම කෑමක් හදනකොට මේක වටේ තියාගත්තොත් ගොඩක් හොඳයි. හොඳයි. අලක් තියෙන්න පුළුවන්. ඉතින් 4 අපි කඩාගත්තා. මේ වගේ බීටරයක් හෝ එහෙම නැත්නම් ගෑරුප්පක් පාවිච්චි කරලා මේ විදිහට හොඳට බිත්තර ටික ඔයාලා බීට් කරගන්න. බිත්තර ටික හොඳට දැන් බීට් මම මේ උපු කිරි ටිකක් මේකට මිශ්‍ර කරගන්නවා. ඒත් එක්කම මම මේ ටින් එකට මේ වතුර ටික දාගෙන එකත් අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. පොඩක් කවුලම් කරගෙන මම මේක එකතු කරගන්නවා. විනාඩියක් විතර
මේ ටික අපි අයිස් බීට් කරගමු. දැන් මම වැනිලා එසන්ස් ටික එකතු කරගන්නවා. ඒ වගේම දෙහි බිඳුවක් දෙකක් මේක ගන්නවා. දෙහි ලෙලි ටික එකතු කරගන්න. අවසානයේ මම සාතික පොඩි ටිකක් එකතු කරගෙන දැන් ඔක්කොම මිශ්‍ර කරගන්නවා. මේ විදිහට කැරමල් පුඩින් එක හදාගත්තාම විතර පිළිගන්න පොඩක්වත් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ විදිහට හදලා බලන්න පුළුවන්. දැන් මේක හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. අපි ඝන වෙච්ච කැරමල් වාදනයට දැන් මේ හදාගත්තු පුඩින් එක දාන්න. බලන්න මේ හොඳට ඝන වෙලා තියෙන්නේ. ඔයාලට මේ වෙලාවේ ඇලරස බලන්න පුළුවන්. තව සීනි ඕන නම් මම දැන් අපේ පුඩින් වාදනේ ෆොයිල් එකෙන් හොඳට ආවරණය කරගන්න හදන්නේ. මේ හොඳට වතුරෙන් නැති වෙන්න ආවරණය කරගන්න. කට වටේ තද කරන්න වතුර යන්නේ නැති වෙන්න. මම මේ විදිහට යකට සාමුවක් දාලා තමයි මම හදාගත්තු පුඩින් වාදනය කියන්නේ. මම නැත්තම් ඔයාලට කිචන් ටවල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වෙලාවේ ඔයගොල්ලන්ට හදාගත්තු පුඩින් එක oven එකේ ඩබල් බෝයිල් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රයිස් කුකර් එකේ හදාගන්නත් පුළුවන්. මම මේ විදිහට හොඳට ලිඩ් එකකින් වහලා මේක ස්ටීම් කරගන්න තමයි හදන්නේ. අපි හදාගත්තු පුඩින් එක දැන් විනාඩි 45ක් ස්ටීම් කරගන්න ඕනේ. ඩබල් බෝයිල් කරගත්තත් මේක විනාඩි 45ක් ස්ටීම් කරගන්න. එහෙනම් අපි විනාඩි 45කට පස්සේ ඇවිත් බලමු. අපේ පුඩින් එක දැන් විනාඩි 45ක් ගිහින් තියෙන්නේ. මම මේ වෙලාවේ ඕෆ් කරලා ලිඩ් එක හිමීට අයින් කරනවා. ලිඩ් එක අයින් කරනකොට ඔයගොල්ලෝ අත බලාගෙන මොකද හොමාලේ වදින්න පුළුවන් ඔයාලගේ අතට. මාළේ පිට වෙන්නේ නැල්ල මම හිමීට අපි හදාගත්ත පුඩින් එක එළියට ගන්නවා. මේ වෙලාවේ ගොඩාක් සැලකිලිමත් වෙන්න ඔයාලගේ අත ගැන. මේ වෙලාවේ ගොඩාක් පරිස්සම් වෙන්න ඔයාලා. දැන් මේ පුඩින් එකේ ෆොයිල් එක අයින් කරලා අපි පුඩින් එක ඉඳලාද කියලා බලමු ටූත් පික්කින්. පුඩින් එක මේ විදිහට ඉවත් කරගෙන පුඩින් එකේ ෆොයිල් එක අයින් කරගන්න හදන්නේ. හරිස්සමට මේ වැඩේ කරන්න. ෆොයිල් එක අයින් කරගෙන පුඩින් එක ඉඳලාද කියලා බලන්න ඕනේ. මම මේ වෙලාවේ ටූත් පික් එකක් පාවිච්චි කළා. ටූත් පික් එකෙන් මැදට මේ විදිහට ටූත් පික් එක යවලා බලන්න මේ මුකුත් ගෑවිලා නැහැ අපේ පුඩින් එකේ. ඒ කියන්නේ අපේ පුඩින් එක හොඳට තැම්බිලා තියෙන්නේ. පුඩින් එක අපි හොඳට නිවෙන්න තියලා ෆ්‍රිජ් එකට දාගමු. නිවෙන්න කලින් ෆ්‍රිජ් එකට දාගත්තම අපිට පුඩින් එක ගලව ගන්න බැරි වෙනවා. ඒ නිසා මම දැන් මේක පෑන් එකක් යටින් තියනවා. තියලා තමයි ෆ්‍රිජ් එකට දාන්නේ. පිහි මේ විදිහට දාලා හොඳට පොඩිම බුරුල් කරගන්න. බුරුල් කරගත්ත පුඩින් මම ඊගාන මේ වගේ තියලා මම එකපාරටම දැන් මේක අනිත් පැත්ත හරවනවා. අපි බලමු කොහොමද අපේ පුඩින් එක කියලා. ඉතින් අයින් කරන්න. බලන්න පුඩින් එකේ ලස්සන. හොඳට හැදිලා නේද? මේ බලන්න. බලන්න අපේ ක්‍රීම් කැරමල් පුඩින් එක ගොඩාක් ලස්සනට හැදිලා තියෙනවා. අපි දැන් කපලා බලමු කොහොමද කියලා. ඒ වගේ සර්වරස ක්‍රීම් කැරමල් පුඩින් එකක් පාලත් හදලා කොහොමද කියලා මට කියන්නකෝ.